හලෝ ඉතින් යවන ඉතින් ඔන්න අද තෙස්සල්ට ගීක රයිවන් කියලා පිළිගන්න. ඉතින් ඔන්න අදරං අරං විමානි වීඩියක් නෙමේ මං අද කියල් දෙන්න යන්නේ වයිටබෝඩ් ඇනිමේෂන් කරන විදිය. ඉතින් වලතා මම සබස්ක්‍රයිබ් කරන තන් දැම්ම සබස්ක්‍රයිබ් කරන්න ඉට පැත්තින බෙල්ලගන්න කලික් කරන්න එතකොට මගේ නොටිෆිකේෂන් වල්ටයි. ඉතින් අද කියල් දෙන්න යන්නේ වයිටබෝඩ් ඇනිමේෂන් හදන විදිය. ඉතින් මේකට ඔයාලා ගණ්ඩෝනේ එක සොෆ්ටය එක ඒක නම වීඩියෝස්ක්‍රයිබ්. ඉරි මයක ගණ්ඩ ලිංක එක ඩිස්ක්‍රපෂන් එක දාල් තියන්න. මේක පේඩ් සොෆ්ටය එක වල්ට ට්‍රයිල් කරලා සටිස්ෆයිනම් වට සල්ලි තිරම වෙල්දි ගන්න පුළුවන්. ඉතින් එනම් අපි වැඩි කතා නැතුව වීඩියකට ගින් බලමු කොහොමද මේක් කියලා. ඉතින් මං ඉස්සරලාම වීඩියෝස්ක්‍රයිබ් සොෆ්ට් එක ඕපන් කරගන්නවා. හරි මේ විදිහට තමයි ඉතින් ඕපන් වෙන්නේ. ඊපස්සේ මේක ලොග් වෙන්න ඕනේ. මේකට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්න ඕනේ. ඒක ඇනිමේෂන් හදන්න. ඉතින් මෙතන අපි යන්න ඕනේ. මෙතන වල පේන ඇති ක්‍රියේට් නිව් ස්ක්‍රයිබ් කියලා. ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට තමයි අපේ වර්කින් ස්පේස් එක අපිට හම්බෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් අපි ෆොටෝ අපි ටෙක්ස්ට් එකක් දාමුකෝ. SL tech SL tech geek කියලා. හරි ඊට පස්සේ මේක මෙතනින් මේ හරි ලකුණක් ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට ඕන වෙනස්කම් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපිට ඇනිමේෂන් එකක් දාගන්න පුළුවන් නිකන් අතකින් අඳිනවා වගේ. ඉතින් ඒක ඔයාලට මෙතන මේ ඩිෆෝල්ට් ස්ක්‍රයිබ් හෑන්ඩ් කියලා තියෙන ක්ලික් කරලා වෙනස් කරගන්න පුළුවන්. හරි මේකේ ඔයාලට ඕන අතත් තෝරගන්න පුළුවන්. මේ ඇනිමේෂන් වලින් ඉතින් අපිට බලා ගන්න පුළුවන්. ඒක විතර ඔයාලට ඊට පස්සේ පුළුවන් මේකේ ප්‍රිවිව් එකක් බලන්න. ඒකට මෙතන තියෙන බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට මේ විදිහට ලස්සනට ඇනිමේට් වෙනවා. ඉතින් ඔයාලට පේන්නේ නැති ඒ ඇනිමේට් වෙච්ච එකේ ස්පීඩ් එක වැඩි වගේ. ඉතින් අපි ස්පීඩ් එක ඇනිමේට් වෙන වේගය අඩු කරන්න පුළුවන්. අඩු කරන්නේ වැඩි කරන්න. මේ විදිහට වෙලා වැඩි කරගන්න පුළුවන්. මම 4 දාලා ප්‍රිවිව් කරන්න. මේ විදිහට තමයි එතකොට ප්‍රිවිව් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් ඔඩියෝ සවුන්ඩ් එකක් දාගන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් ඔඩියෝ සවුන්ඩ් එකක් දාගන්න පුළුවන්. ඒකට මෙතන මේ මියුසික් වගේ ලකුණක් තියෙන එක ක්ලික් කරන්න ඕනේ. ඊපස්සේ මෙතනින් අපිට මෙතන තියෙන එක songs එක ප්ලේ කරලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට ඇඩ් කරගන්න පුළුවන් ඒවා. ඊට පස්සේ අපිට පුළුවන් ෆොටෝ ඇඩ් කරගන්න. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මේක අපිට තව දේවල් ඇඩ් කරන්න අලුත් පේජ් ගන්න ඕනේ නැහැ. මේක එකම ෂීට් එකක්. මේක අපිට එහාට කරලා අපේ ඊළඟට ෆොටෝ එකක් අප්ලෝඩ් කරනවා නම් ඒක දාන්න පුළුවන්.
ෆොටෝ එකක් මෙහෙම දාන්න පුළුවන්. ෆොටෝ එකක් හැම දාමුනේ. මේ ෆොටෝ එක දාමු. ඉතින් අපිට දැන් මුලින් ඉඳන් ඔක්කොම බලන්න ඕන, ප්‍රිවිව් එකක් බලන්න ඕන. අපි මෙන්න මෙතන එකට යහපැත්තේ තියෙන බටන් එක ක්ලික් කරන්න ඕනේ. දැන් මේ විදිහට ඇනිමේට් වෙනවා. අර රූපෙත් ලස්සනට ඇනිමේට් වෙනවා. ඔයාලට පේනවා ඇති අතින් අදිනවා වගේ. ඉතින් මේ විදිහට තමයි අපි whiteboard animation එක කරගන්නේ. ඉතින් ආය background color එකත් වෙනස් කරගන්න පුළුවන් කැමති නම් මෙතනින් color එකක් දාලා තෝරගෙන ඊපස්සේ මෙතනින් කැමති style එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේ ක්ලික් කරාම මේ විදිහට තමයි වෙන්නේ. ඉතින් ඒ විදිහට ලස්සන ඇනිමේෂන් එකක් දාගෙන ඔයාලට whiteboard animation එකක් නියමටම කරගන්න පුළුවන් මේ Videoscribe software එකෙන්. ඉතින් මෙතන තමයි මේක කතා කරන්න තියෙන්නේ. තව දෙයක් මේක රෙන්ඩර් කරගන්න. ඒ කියන්නේ අපි මේක MP4 ෆයිල් එකක් විදිහට දාගන්න මෙතන share ලකුණ වගේ තියෙනවා. ඒ ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් ඩවුන්ලෝඩ් වීඩියෝ කියලා මෙතන බටන් එකක් තියෙනවා. එන්නේ ක්ලික් කරන්න ඕන. ඊපස්සේ මෙතනින් quality එක තෝරලා මෙතන යන්න ඕන තැනක් තෝරලා මෙතන හරි ලකුණු දුන්නාම ඔයාගේ වීඩියෝ එක රෙන්ඩර් වෙනවා. මෙන්න මේ විදියට. ඉතින් අද වීඩියෝ එකේ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන් රිප්ලයි කරන්න. අදට ඉතින් එච්චරයි තමයි අපිට බලන්න තියෙන්නේ. මං ඔයාලට මේක රෙන්ඩර් වෙලා ඉවරනාම එක පෙන්නන්න. වීඩියෝ දික් වෙන හින්දා මේ දවස්වල ඉතින් පොඩි අසනීප තත්ත්වයක ඉන්නේ. සද්දේ පොඩි අවුල් යයි ගණන් ගන්න එපා. හරි මේ විදිහට වීඩියෝ එක රෙන්ඩරින් වෙලා ඉවරනාම මේ විදිහට තමයි පෙන්නන්නේ MP4 ෆයිල් එකක් විදිහට. ඉතින් අපි ඒක ප්ලේ කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ලස්සනට හොඳට ඇනිමේට් වෙනවා අපේ වීඩියෝ එක. හරි. ඉතින් ඔයාලා මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් ටෙක් වීඩියෝ ගොඩක් ඉස්සරහට අරන් එනවා. එහෙනම් ඉතින් එන්න හොඳින් ඉන්න. සුබ දවසක් සියලු දෙනාටම.